मगे अत्र दे तुम फरक के दिन मगर लूटे और कॉलेज को टेन हमें हुआ मगे जाने दे रहे हो वो क्यों ना पावर करता दे रहे ने इत पास से या याना बिला रहे कि भी मगे नौ ना डे बाबे ने नहीं ने मगे दारू दे ना नौ ना टाइम अपुट करा ले पाए एक बार तो माँ पिटे होना वेदी साथ दिया मगे पापोट तो वाक को तेरा अंदर थाल लो करा बिटू पास वाना लहम पुच्ची कुडी मैं कोटी पनाह कट आसन न पिरसा गम वादी नवा हाडू किनिसी රන්හාමි මහත්මයාගේ නිවසේ 14 දෙනෙක් මිය යනකොට ආර්යදාස මහත්මයාගේ නිවසේ 9 දෙනෙක් මිය යනවා මේ අම්මයි තාත්තයි කොටි මේ වාඩුව ගත්තේ පාඩුවේ හිටිය අහිංසක මිනිසුන්ගේ අද මේ නිවාස පාළුවට ගිහිල්ලා විස පෙවූ ගොන් රැලක් මේ ගෝණගලට කඩා වැදී මිනිස් ජීවිත 54ක් පිළිගන්නවා ඒ මිය ගිය අහිංසක ජීවිත 54 සිහි ගන්වමින් මේ ස්මාරකය ඉදි වෙනවා මියගිය ගම්වාසීන්ගේ දේහයන් මහජන ගෞරවය උදෙසා තැන්පත් කරන්නේ අම්පාර ගෝණගල විද්‍යාලය. හිත පිට නැති ත්‍රස්තයන් විසින් මිනිස් ජීවිත 54ක් පිළිගත් ගෝණගල ඛේදවාචක පිළිබඳවයි අද කතාව. යමු ගෝණගල පාරදී मुलुगमे මේ රන්හාමි මහත්මයාගේ නිවස එදා දානමය පින්කම පැවතුනේ මේ නිවස තුල චමින්ද මේක කඳුළු කතාවක් මේ කඳුළු කතා මැද අතුරු කතා බොහොමයි මේ රන්හාමි මහත්මයාගේ වැඩබිමනේ ඔව් රන්හාමි මහත්මයා වෘත්තියෙන් වඩු කාර්මික ශිල්පියෙක් මේ ඔහුගේ තැන වැඩ කරන ස්ථානය ඔව් වඩු මඩුව පිහිටි ස්ථානය ඉතින් මාමා මෙතන තමයි හිටියේ මාමා වඩු වැඩ කරන්නේ මේකේ ඇත්තටම මේකේ ලොකු කියන්නේ ඉන්න හොඳම බාස් මේ පැත්තටම හිටපු හොඳම බාස් මේකේ තමයි කට්ටිය පුරුදු කරා කියන්නේ මේ ඔක්කොම මේ ගොඩනැගිල්ල හදන්නත් මාමා කට්ටිය කියන්නේ පුරුදු කරපු කට්ටිය තමයි මේ ගොඩනැගිල්ල හැදුවේ
ඒ තරමටම වඩු වැඩ මේෂන් වැඩ දෙක හොඳටම දන්නවා. ඒ වගේ මාමා හිටපු කාමරේ තමයි මේක. එදා රෑ එදා කියන්නේ 1999 ජූලි මාසයේ. ජූලි මාසයේ. ඔහු ඝාතනය වෙන දවස. දවස. ඉතින් මාමා මේ කාමරේ තමයි නිදිගෙන ඉඳලා තියෙන්නේ. මාමට චූටි සද්දයක් ඇහිලා තියෙනවා පාරේ. කියන්නේ සමහර විට මාමා හිතන්නේ ඇති පොලිසියෙන් කියලා. ඉතින් පොලිසියෙන් ඇවිල්ලා මේ මඩුවේ තමයි මේ ඒගට්ටිය රෑට ඩියුටි කරන්නේ. ඒ කියන්නේ මේ පැත්තට එනවා. එදා රෑ ආවේ නැහැ. එදා රෑ පොලිසිය පිරිත් ගෙදර තිබ්බා. එතන තමයි ඉඳලා තියෙන්නේ. හැබැයි මාමා හිතුවා එන්නේ පොලිසියෙන් කියලා. ඒ කෑගාන සද්දෙට මාමා ටෝච් එකත් අතේ තියාගෙන මෙහෙම එළියට බහලා මේ කාමරේ සිට ඔව් කාමරේ සිට ටෝච් එකත් අතේ තියාගෙන මෙන්න මේ මෙතනට තමයි ඇවිල්ලා තිබුණේ. මෙතන. මෙතන තමයි මාමා වැටලා හිටියේ කියන තැන. කියන්නේ හිටපු තැන. ඒකල ටෝච් එක ගහලා බලනකොට කවුද කියන්නේ මාමා දන්නේ නැතුව ඇති. නමුත් මාමට වැදුනේ කකුලට වෙඩිල්ල. ඉතින් පොලිසියෙන් කියලා හිතේ තියාන වෙන්න ඇති මාමා යන්න ඇති මොකද මෙතන ඩියුටියට හැමදාම පොලිසියෙන් එන නිසා. ඒ නිසා මාමට වෙඩිල්ල වැදලා එහෙම මාම වැටුණා. වැටෙනකොට ඒ කට්ටිය එතනින් ඒක අතෑරියේ නෑ. ඒ කට්ටිය මේ නිවසට සෑහෙන්න වෙඩි තිබ්බා. එදා රෑ. මේ නිවසේ හැමතැනම සිදුරු කියන්නේ තියෙනවා වෙඩි තියපු මේ ග්ලාස් ඔක්කොම කුඩු වෙලා තිබුණේ. රන්හාමි මහත්මයාට එළවෙන වෙඩි ප්‍රහාර සමග ඔහු රෝහල් ගත කරනවා. රෝහල් ගත. මෙතන අර අල්ලපු ගෙදර ඒ උපාලි මාමා එහෙම තමයි මෙතෙන්ට ඇවිල්ලා කියන්නේ තව සාන්තයිය කියලා හිටියේ අල්ලපු ගෙදර. එයයි දෙන්නත් එක්කම දෙන්න තුන තව පිරිසක් ඇවිල්ලා හිටියා වෙඩි සද්දෙටත් එක්ක. කට්ටිය කොහොම හරි මෙන්න මේ පැත්තෙන් තමයි මේ පැත්තෙන් කරේ තියාගෙන අතන මගකට යනකම් අරන් ගිහිල්ලා ඉතින් කොබෝට එක දාගෙන කොබෝට ට්‍රැක්ටර එක. ඔව් කොබෝට ට්‍රැක්ටර එක දාගෙන අපේ සෙන්ටර් පුර මෙතන ස්පිරිතාලේ කියන්නේ ගුණාගොල්ලේ ඒකට අරන් ගිහිල්ලා ඒකෙන් අම්පාරේ හොස්පිටල් එකට යවලා එතනිනුත් මං හිතන්නේ බැරුව මෙයා යවුවා කොහෙද බදුල්ලට බදුල්ලේදී තමයි මෙයා නැති වුණේ ජූලි මාසයේ වෙඩි වදින රන්හාමි මහත්මයා මිය යනවා ඉන් ඉක්බිති මාස 3කට පසු මේ නිවසේ පැවැත්වෙනවා ඔහුගේ දානමය පුණ්‍ය කර්මය තුන් මාසේ දාණය කොටිම්ම කිව්වෝ තියෙනවා ඔව් තුන් මාසේ දාණය ඒ පැවැත්වෙන්නේ 1999 සැප්තැම්බර් මාස 18 වෙනිදා මේ ගෝණගල ඛේදවාචකය සිදුවන්නේ එදින රාත්‍රියේදී මේ කතාව හොඳටම කියන්න දන්න හඳුනන ඔබ දන්න හඳුනන පිරිසක් මේ නිවස ඇතුළත සිටිනවා ඒ නිසා කතාව අපි මුල පුරමු අම්පාර ගෝණගල ඛේදවාචකය මේ 31 කොළණිය මේ නිවස රන්හාමි මහත්මයාගේ නිවස තුන් මාසයේ දානමය පින්කම පැවැත්වෙන්නේ මේ නිවසේ මෙහි 14 දෙනෙක් සිත්පිත් නැතිව ත්‍රස්තවාදීන් විසින් කපා කොටා ඝාතනය කරනු ලබනවා රන්හාමි මහත්මයා මිය යන්නේ 1999 ජූලි මාසයේදී දානමය පින්කම පැවැත්වෙන්නේ 1999 සැප්තැම්බර් 18 වෙනිදා ඔබේ නිවස පිහිටන්නේ මේ නිවසට යාබදව මේ රංකොත් පේඩිගේ උපාලි මහත්මයා අපි කතා කරන්නේ මේ සිදුවීම සිදුවන රන්හාමි මහත්මයාගේ නිවසේ සිට එදා දිනේ මතකද අපේ තාත්තට ඇහිලා තමයි මේ කතා කරේ අපිට කතා කරේ මම ගුණාගොල්ලේ ඉඳලා ඇවිල්ලා නිදා හිටියේ ඒ අර කුටි උඹල හිටියේ කොහමරි මම 4ට ඇවිල්ලා තමයි නිදා හිටියේ ඊට පස්සේ දෙකට ඉතුරු වගේ තමයි තාත්තට මේ ගෙදර සද්දේ තාත්ත වයසයි ඇහිලා මේ උපාලි 77 ගෙදර කොටි කපනවා වගේ කියලා කිව්වා මං කිව්වා හෙට දාහනේ නෙවෙයි දාහනේ අස් කරන බඩු අස් කරන සද්දේ නෙවෙයි ඉන්නේ කියලා කිව්වා එහෙම බුදිය හිටියා දරුවෝ අපේ බුදිය හිටියා ආයෙත් කතා කරා මංවත් එළියට යන්න කියලා තාත්තා ඊට පස්සේ මේ ගෙදර ජනේලයක් කරනවා ඊට පස්සේ සැකේ යනවා ඊට පස්සේ අපි ඔක්කොම පිටිපස්ස දොරින් ගියා තාත්තා ගියා ඔක්කොම ගියා මට හිතා ගන්න බැරි වුණා මොකද්ද කියලා සද්දේ අහුණා භාෂාව හිතා ගන්න බැරි වුණා
पवल अपे अक्ल उड़ा पवल उड़ाट गई तात हंगील मम टिकल मम हे गेदर गई मट सके अरे बीदर कड़े मैं बेमुदा जयरंद कोईन पारदे टोचना वाड़ा इतने बंद दिमुड़ा बस कटे मैं कथा करें अल्प गेदर तर उड़ा यहाँ मांगे बल आई अल्लाह उड़ा एच एम रणहामी महात्मा बोध धन्यवाद युम गातन विनी कौन कोटी तम वीडी बे की मेहट पोलिंग अभी मेहट मुरकरा मेहट इन दाहरी तम इन कटी एन बल्लूरण उन्दन पोलिंग तम मे इन आप मिथन लाइट निम्न उंग हित पोलिसी तम मिथन इन उंगमारी वीडियल रखी कर दिब आप विलोल नीर गुहम गुहमला दिब ओहम बल बल रही कोमारी आबुदे बाने काम निधाई बल्लूरण टोचे टोचे गेलिम कुटकी बासने वेटल अपने मे हिटी तब हिटी आड़ सामने तीरिया पवल की एंडपा एंडपा की गोल्लाने एंडल मावा इनको बासुन मेतने के आगे मिधुले मट कोटी वेड़ी दिब्ब मट कोटी वेड़ी दिब्ब की मिधु मेद हिटी बस तब अरे पल हेकिटी पीट बस अभी मम्म कथा कर मेहन कटी मेहन दीव मेहन दीव की दीवर मेरे बस मैं कथा कथा बस मैं कटी नगेट लावा पुता अब पुता मेरे पास कोमारी बास मं पार दिखे मेहन उत्साह की उत्साहन को अंपाट की बदल दिखे लेकिन दकड़ी कक वंक बदल दिखे लेकिन अतलटे अनकोटा वेटी दाने समय तुम्हारे दिब्बे मैंने पहाण पत्को पिंतर के तिब हिता बेरोना पस मस पस गिना तिब रहा महात्मा मूर्ति मुखदे बड़े पुता बड़ बेड करना दिखम खुलवा दान में पिंक मम्मी तीन तीन अद्वे तम तीन तम कटे हिटी කොටි හැමදාම පාර දෙන්න ආවද මේ ගමට මේ ගම් වල ඉතින් එහෙම රැ ඇවිල්ලා තියෙනවා ඉතින් ගමේ කීප දෙනෙකුට හම්බෙලා තියෙනවා ඒකට ඉඳලා තියෙන්නේ ආමිගේ කියලා මේ දෙමළු තමයි ඇවිල්ලා තියෙන්නේ ඉතින් මුතු කුමාර හම්බෙලා තියෙනවා අර පියා කියන එකනට හම්බෙලා තියෙනවා පොලිසියකට ගිහිල්ලා කිව්වේ නැහැ ඉතින් හිටියේ ආමිගේ කියලා මම එහාට යද්දි මම පවුලට කතා කරගෙන ගියේ ඔය ඔය කී වෙලාව තැංගිලා ඉන්නවද කියලා එයා කොහොමාර එහාටම ගිහිල්ලා ඊට පස්සේ එහෙම මෙහාට ගියා ඒතර පින්කම් දෙකක් ගොයද මේ බණ තිබුණා ගෙවල් දෙකද ගොයද ටිකක් විසිනාමේ හරි කොහේ හරි ඉතින් මේ කට්ටි කෑ ගහලා තිනවා අපි කෙලින්ම ඉතින් මේ එහෙට ගිහිල්ලා දෙන්නේ තුන් දෙනෙක් ගෙන පන්සලට යන ගියා කෝල් එකක් දෙන්න ගියා ඉතින් ලොකු ආම්දුර හිටියෙත් නෑ ඒ හින්දා මේ දෙන්න බැරි වුණා එලි වෙලා පාන්දර කියන්නේ එලි වෙන්න ඕන මෙන්න දෙදී අපි ආවා ඒ කට්ටියක් එක්ක එනකොට මේ හැමතැනම ඉතින් කපලා තිබ්බා ගෝනගල ගමේ ටී එම් හීම් මැණිකේ අපිත් එක්ක ඉන්නවා එදා මොකද වුනේ 99.18 වෙනි දින මං වෙනදනම් මේ මගේ බබරටියත් එක්ක උඩහට යනවා මගේ මහත්තයා ගෙදර ඉන්නේ නැහැ ඉසිසියන්දි ගඩොල්වා ටික වැඩ කරනවා ඒ නිසා මං උඩහට යන දරුවෝ ටිකත් එක්ක එදා දානේ ගෙදර ගොඩාක් සෙනෙක හිටියා දැනෙනකොට එහෙනම් මමත් බය නැතුව දරුවට ඇත්තේ ගෙදර හිටියා ඊට පස්සේ මට රෑ එකට විතර මේ සද්දයක් ඇහුණා අර විතරම අවදිගෙන ඉන්න බයට අපි එදා මේ සද්ද ඇහෙනකොට මේ මට ඇහුනේ මොකක් හරි එකට ගහනවා වගේ ඒ චුට්ටක් කියලා නෝ කෑ ගහන සද්දකුත් ඇහුණා ඉතින් මම බය වුණා ගොඩක් ඊට පස්සේ මම දරුවෝ ටිකත් එක්ක දරුවෝ අවදි කරලා ලොකු දරුවට අවුරුදු 9යි අනිත් එක අවුරුදු 5යි අනිත් එක නතර 4යි බාලදි කට එකම මට හිටියකම් පුතා අවදි කරාම ලොකු දරුවා චුට්ටක් අවදිලා ඉඳාගත්තා චුට්ටක් කලා යනකොට ඒ සද්දේ උඩට කට සද්දේ වුණා මට ඇහුනේ
සාමාන්‍ය දෙමළ කට සද්දයක් වගේ ඈතින් ඇහුණට අඳුන ගන්න බැරි වුණා කට සද්දේ දෙමළද කොහොමද කියන්නේ කට සද්දේ කිට්ටුවට කිට්ටුවට එනකොට මම දරුවා අවදි කරා අවදි කරාට මට හෙලීට යන්න බැරි වුණා මට ඒගොල්ලන්ගේ ටෝච් එක ලොකුවට අපේ අර කවුල් වලින් ගිය ඇතුළට වැදුනා එතකොට මම දරුවා ටික ළඟට ගත්තා එතකොට දොරට දෙපාරක් විතර ගහනකොට දොර පැත්තකින් ගැලවුණා ගැලෙනකොට ගෙට ආවා 15ක් විතර වගේ එනකොට මගේ ලොකු පුතා කතා කරලා කිව්වා අනේ මාමේ කරදර කරන්න එපා මේ මගේ තාත්තා ගෙදර නැහැ කියලා ඊට පස්සේ මේ අපි අපිට කරදර කෙරේ නැහැ ගියේ හැමතැනම හෙව්වා මං හිතන්නේ පුතාගේ තාත්තා හොයන්නේ නැති හොයලා ඒ හොයපු ඔක්කොම ටික එළියට යනවා වගේ මට නිකන් දැවුණා මං ඔළු උස්සලා බලනකොට ඔක්කොම එළියට ගිහිල්ලා කැටි දෙකක් උස්සගත්තු දෙන්නෙක් ඉස්සරහට එනවා දැක්කා ඊට පස්සේ මම මේ මගේ දකුණ අත ඇල්ලුවා දරුවන්ට කරදර කරන්න එපා කියලා මගේ අතර දෙ තුන් පාරක් ඇදලා මගේ ඔළුව ටිකක් අදිනකොට මට සීන් නැතුනේ අනිත් ශරීරය එකට විතර වගේ මට යන්තම් සිහිය ආවා සිහිය ආවට මේ මතකේ වගේ ඇදින් ආ මතක නැතුව යනවා අහේ මම චුට්ටක් කරේ යන සිහිය සාමාන්‍ය එනකොට මගේ ලොකු දුව දැනින් දැනගාගෙන මගේ ළඟට ආවා මේ කියලා ඊට පස්සේ මම අම්මගේ අනිත් අයට කතා කරලා පුතාට දුන්නට කතා කරලා අත ගෑවා අත තියෙන දුරින් මට වතුර වගේ ඇහුණා ලේ වෙන්නේ නැති කරුවලේ හිටියට ඔච්චිකෝ ගාල් තමයි මම ඒ වෙලාවේ වෙලාවක් බැලුවේ ඊට පස්සේ මගේ දුව කෑ ගහනවා මට යන් කියලා යන්න තරම් සත්‍යයක් මට ඒ වෙලාවේ තිබ්බේ නැහැ ඒත් මම දුව ළඟට ගත්තා ළඟට ගත්තාට මට යන්න බැහැ මං දුව දකුණ අතින් අල්ලනකොට මට අත හැරෙනවා අත නිකන් හිරි වැටලා වගේ ඊට පස්සේ ඒ දුව කෑ ගහනවා යන් කියලා මම ඊට පස්සේ වංග අතට හිර කරන් දරුවත් අරගෙන ගේ දොර කොඩ ගාවට ගිහින් සරහ දොර කොඩ ගාවට ඉතින් දුව ඉඳගත්තා ඉතින් චුට්ටක් ඒ දුව කෑ ගහනවා යන් කියලා ඊට පස්සේ මම දුවත් අරගෙන වෙලපල්ලිහාට ගියා වෙලපල්ලිහාට යනකොට මට ඇහුණා අපේ මගේ මහත්තයා අයියා උඩහා ගෙදර ඉන්නේ ගේ ඉස්සරහ ගෙදර මහත්තයාගේ අයියා පුතා මට පුංචි පුංචි කියලා කතා කරන්න ඇහුණා මම හිතුවා මේ ඒ කොටි දන්නේ කොහොමද දන්නේ ඉස්සර එහෙම කියනෝ නම් වලින් කතා කරනවා කියලා ඒකට බයට මම කතා කරේ නැහැ ඊට පස්සේ මම දරුවා තියන් එතන ඉන්නකොට මේ දරුවා තිහි නැතුව ගියා මම දරුවා හැම බැම්මට හේතු කරලා මට ඒ තුනේ පල්ලහ ගෙදර කෑගමුයි කතා කරන සද්දේ වගේ තැවුණා ඊට මෙහා ගෙදර දැන් ඔය කතා කරපෙක් කෙනායි ගෙදර මම හිතුවේ ඉතින් කොටි වෙන්නේ නැති කියලා ඊට පස්සේ මම දරුවා හැම බැම්මට හේතු කරලා නියරට හේතු කරලා මම නැගිටලා බලනකොට මගේ මහත්තයා අක්කයි නැවිලෙන් එහා පැත්තේ ගෙදර එයාලා මේ ටෝච් එක ගහන මම දැක්කා ඊට පස්සේ මම කතා කරා අක්කේ කියලා ඒගොල්ලෝ ඇයි ඇහුවේ නැහැ ඊට පස්සේ මම දරුවා එහෙම හේතු කරලා එහි ගියා වෙලෙන් චුට්ට දුර යන දින ගිහිල්ලා අක්කලාට කිව්වා මම එක දරුවෙක් මගට ගෙන ආවා අනික කැටිය ගෙදර කියලා ඊට පස්සේ මේ ඒ බන්ටකේම අයියලා දෙන්නේ 59 නිමල්ලායි කියලා අයිය කෙනෙකුයි 60 ජයසිරය කියලා අයිය කෙනෙකුයි ඇවිල්ලා මගේ මගේ හිටපු දරුවා එක්කන් ගියා ගෙදර ඇවිල්ලා නැහැ අනිත් දරුවෝ බලන්න එතකොට එක්කන් ගියාට පස්සේ මගේ මහත්තයාගේ අයියා ඉස්සරහ ගෙදින් ලොකු අයියා ඒ අයියා ගිහිල්ලා කිව්වා නංගී ඉක්මන්ට ඔයා දරුවත් එක්ක ඉස්පිරිතාලේ යන්න මම අනිත් දරුවට කරන් ගියයි කියලා මම හිතුවා ඇත්ත වෙන්නේ නැති මම ලොකු දරුවයි මායි ලොකු හින්දා අපිට කරදර වෙන්නේ නැති මේ අනිත් දරුවෝ ඉන්නවා ඇති කියලා හිතගෙන මම දරුවෝ දෙන්නත් එක්ක හොස්පිටල් යන්න අපිට වාහනයක් තිබ්බේ නැහැ අපි පන්සලේ හාමුදුරුවෝ පිරිතකට වැඩලා ඉඳලා එහෙන් තමයි සිවිල් ගෙනල්ලා මාව එක්කගෙන ගියේ ඒ යනකොට මේ 53 ඩගයක් කඩේ ගාවට වගේ යනකොට මට සිහි නැතු ගියා අනිත් සැරි වන්දනේ අම්පාර ඕහලේ ඉන්නවා දවස් 3ක් විතර අම්පාර ඕහලේ හිටියා මගේ අත ඔපරේෂන් කරලා තිබදා දෙපාරක් මගේ දුවට සිහි ආවේ නැහැ සිහි කියන්නේ සිහි අසිහින් වගේ හිටිය දරුවා මේ කම්පැනිට වෙන්නේ නැති කවුරු කතා කරත් S2 හරින S2 තද කර ගන්නවා ඊට පස්සේ දවස් 3කින් දරුවා නුවර ගෙන යන්න ඕනේ කිව්වා ඊට පස්සේ මම කොහමද යන්න ඕනේ කියලා ඊට පස්සේ අපි දෙන්නම එක්කන් ගියා එක්කන් ගිහිල්ලා සති දෙකක් විතර යනකොට දුවට හොඳ වුණා හඳුනා කියන්නේ අර වාට්ටේ තිබි ටීවී එකම වෙන් කරලා දරුවට හොඳින් ඒගොල්ලෝ කතා බහ කරලා එයාට හොඳ වුණා හොඳ වෙලා එයා ටිකක් කැපුවා දවස් 3-4කට පස්සේ මගේ ටිකක් කැපුවා මම එනකොට අපේ මෙහි ගෙදර කවුරුත් නැහැ දොර වහලා මහත්තයා මාව එක්කන් ගියා අම්පාය රජයේ අපේ අක්කලා ගෙදර මගේ අක්කනේ මහත්තයා අක්කලා ගෙදර එහෙ යනකොට මගේ ලොකු දුව හිටියා අනිත් අය පේන්නේ හිටියා මම හුව මගේ තනි දරුවෝ කියලා කවුරු කතා කරන්නේ ඊට පස්සේ මම හිතාගත්ත මගේ දරුවෝ කියලා Thank you.
මේ ආදරණීය අම්මගෙන් වැටෙන කඳුලක් කඳුලක් පාසා අපි නිරුත්තර වෙනවා. මේ ආදරණීය අම්මා ලය මත තබාගෙන ලය කිරිකොට හොවා ඇති දැඩි කළ ආදරණීය දරුවන් දෙදෙනෙක් තුන් දෙනෙක් නැතුගේ එක්කදයි පුතා එක පුතයි මට දූලා දෙන්නකු නැතුණා මට දුව තුන් දෙනයි පුතයි හිටි එක දුව හම්බේරගත්තා දූලා දෙන්නකුයි පුතකුයි නැතුණ මට හිටි එකම පුතා මේ අම්මගේ කඳුළු අපේ කඳුළු වලට වඩා බරයි මේ ගමේම 54 දෙනෙක් හිට පිට නැති කොටි ත්‍රස්තවාදීන් විසින් කපා කොට ඝාතනය කරනු ලබනවා මෙවැනිම කතා බොහෝමයක් හිත දරාගෙන නෙත්වල කඳුළු දරාගෙන මේ ගම්වාසීන් තාමත් අමිහිරිව එය ආවර්ජනය කරමින් මෙරි මෙරි ජීවත් වෙනවා අපි ඊළඟට කතා කරන්න බලාපොරොත්තු වෙනවා තවත් කෙනෙක් සමග මේ ඉන්නේ විජිත මල්ලිකා ඇයටත් මෙවැනිම කතාවක් තිබෙනවා දරුපෙම වෙනුවට හිමිපෙම ඇයට අහිමි වෙනවා අපි කතාව පටන් ගමු ඔව් 1999 නවවැනි මාසේ 18 වෙනිදා අපි මම මහත්තයයි දරුවෝ දෙන්නයි නිදාගෙන හිටියේ කාමරේ ඊට පස්සේ ඇවිල්ලා ලපේ දොරට ගැහුවා අපි කවුද කියන්න දන්නේ නැහැ දොරට ගහනකොට හතර පතරයක් දොරට ගහනකොට දොර කැඩුනා ඊට පස්සේ අට දිනක් විතර අපේ ගෙට ඇතුළුණා ඇතුළුලා ඉවරලා අයියා තමයි අල්ලගත්තේ අපිට කොහෙවත් දුවන්න උන්නේ නැහැ ඒ වෙලාවේ ස්වාම් පුරුෂයා ඔව් බඳපු අයියා ඊට පස්සේ මේ මට තව දුවෙක් කියන්නේ බබෙක් හම්බෙන්න ඉතින් මාස 6යි ඊට පස්සේ ඇවිල්ලා ඉවරලා අයියා අල්ලගෙන එයාට කිව්වා මේ දෙන්න සල්ලි දෙන්න කිව්වා සල්ලි ඉල්ලුවේ අපෙන් ඊට පස්සේ ගෙදර තිබ්බ සල්ලි අපි දුන්නා पास अपे तिब रत्म बड़ू तुपकम गाता पास अलियट अरगन गिया बेदार मगे नोन बाबे खमे दीने मगे दरू दे नोट एम कुतर पा तीन एम दे हम दिना कि आइया कि आइया एक गिया अपे कि आइया गे नहीं आने पापी तीन एम देम दे दूना अपे रत्म बड़ू अर गया बाइक तिब्बा एक එතකොට සල්ලි අරගෙන ගියා ඒක තමයි අරන් ගියේ ඊට පස්සේ එක පාටම අපිට ඇහුණ වෙඩි සද්දයක් ඊට පස්සේ මම ඇඳෙන්න නැගිටින්න හැදුවා නැගිටිනකොට මගේ පපුවට තුවක්කු තියලා කිව්වා නැගිටින්න එපා කියලා තුවක්කු බඳ පපුවට තියලා මාව ඇඳට තල්ලු කරා තුවක්කුවෙන් එහෙම්මම පස්සේ දුව පුතයි දුවයි කෑ ගැහුවා ඊට පස්සේ ඒ කරලා අයියට වෙඩි තියලා අයියට වෙඩි තියෙන සද්දේ තමයි අපිට ඇහුණේ එතකොට තමයි මම නැගිට්ටේ ඊට පස්සේ පුතාලි දුවයි දෙන්නම ඇඬුවා තාතර මුකුත් කරන්න එපා මාමේ අපේ තාතර මුකුත් කරන්න එපා කියලා නෑ තාතර මුකුත් කරන්න නෑ තාත්තා උදේට එවනවා කියලා ඊට පස්සේ ඉතින් අපි උදේ එනකම්ම බලාගෙන හිටියා රෑ එකම දෙක තුන හතරට විතර ආයෙ පාරක් දෙවෙනි පාරත් අපේ ගෙදරට ආවා ඒ එනකොටත් අපි හැමම හිටපු තැන්වල හැමම හිටියේ ඊට පස්සේ ඒ වෙලාවෙත් අපි තුන් දෙනාම වැන්දයි ආපු කට්ටියට දුවයි පුතයි මමයි මං ඒවා කෝ මගේ මහත්තයා දුවත් ඇහුවා පුතත් ඇහුවා තාත්තා කෝ කියලා තාත්තා ඉන්නවා පුතේ උදේට තාත්තා ගෙදර එවන්නම් කිව්වා සිංහලෙන් කතා කරා සමහර කට්ටිය සමහර දෙමළෙන් තමයි කතා කරේ කොපමණ පිරිසක් ආවද අපේ ගියේ අතට 8 දිනක් විතර ආවා ඒපන්නේ මැඳගෙන යුනිෆෝම් ඇඳලා නිකන් අර මේ දුඹුරු පාටට හුරු නිකන් සුදු පාටයි කළු පාටයි සුදු පාටයි වාගේ තියෙන යුනිෆෝම් තමයි ඇඳලා හිටියේ උදේ 6 විතර වෙනකොට තමයි අපි දන්නේ මුළු ගමම 54ක් කපලා කියලා. එදකන් අපි කිසි දෙයක් දන්නේ නැහැ. පස්සේ අපේ පන්සලේ ලොකු හාමුදුරු මිත්‍තිසිරි හාමුදුරු තමයි උදේ 6 වෙනකොට අපේ ගෙදරට ආවා. ඇවිල්ලා යා ඔළුවේ අත් දෙක තියාගෙන බිම ඉඳගෙන කෑ ගැව්වා මගේ දායකයෝ ටික ඔක්කොම ඉවරයි මුළු ගමම කපලා කියලා. එතකන් කවුරු කිසි කෙනෙක් ආවෙ නැහැ ලොකු හාමුදුරු තමයි පන්සලේ අපේ ගෙදරට ආවේ ඉස්සරෝම. 1999 වෙන විට ඔබේ වයස කීයක්ද? අවුරුදු 29. එතකොට ස්වාම් පුරුෂයාට වයස? එයාට අවුරුදු 45යි එතකොට. දුවට අවුරුදු 8යි පුතාට අවුරුදු 10යි. පොඩි පුත් ලොකු පුතා ලොකු පුතා ඊළඟට දුව. හම්බෙන්න හිටිය දුවට මාස 6යි බඩට. පුතත් නැති වුණා බයික් එක හැප්පිලා දුවලා දෙන්න විතරයි ඉන්නේ. විජිත මල්ලිකා මහත්මියගේ ආදරණීය සැමියාගේ ජීවිත ඉරණම ඒ විදිහට
විසදෙනවා. තමන්ට ශක්තියක් වුණු තමන්ගේ ආදරණීය සැමියා මෙලෙස ඝාතනය කරනු ලබනවා. සුනිල් රණවීර මෙලව හැර යන විට වයස අවුරුදු 45. ඉන්පසු තමන්ගේ දරුවන් තිදෙනා රැක බලා ගන්නේ ඇය. තමන්ගේ සැමියා වියෝ වූ දුකින් ඇය තවමත් ලැතෙවි ජීවිතය ගත කරනවා. නිවස තුල 14 දිනක කපා කොටා ඝාතනය කරනු ලබනවා. ජීවිතේ බේරගනු ලබන්නේ රන්හාමි මහත්මයාගේ දෙවන පුත්‍රයා පමණයි. ඔහු රැඳී සිටින්නේ මේ කාමරේ තුල. එදා මොකද වෙන්නේ? මේ කාමරේ කැඩි කියන්නේ මෙතන ගොඩක් ඇතුලේ කපලා හිටියා. ඉතින් මෙයා මේ කාමරේ තමයි හිටියේ. ඒ නිදාගෙන හරි ඉඳති මේ කාමරේ ලොක් කියන්නේ ඇරලා තිබ්බේවත් නැහැ. එයා උදේ ඇවිල්ලා තමයි කට්ටිය ඇවිල්ලා තමයි මේ කාමරේ ඇරි. එයා ඇතුලෙන් ලොක් කරගෙන ඔක්කොම කරගෙන ජනේලකටවත් අත තියලා තිබ්බෙත් නැහැ. ඉතින් එයා එළි වෙනකම් එයා නිකන් කම්පැනින් වගේ හිටියා කියලා තමයි කිව්වේ. කියන්නේ මෙතන මේක සේරම කෑකෝ ගහන්නත් ඇතිනේ කපන කොටනකොට. ඉතින් මේ ටිකේ තනි කරම මේ ඔක්කොගෙම නේ. මෙතන තමයි ලොකුම පිරිස. ඒ කියන්නේ මෙතන 6 දෙනෙක් විතර ඔක්කොම එක ගොඩේ. එකම ගොඩේ මෙතන තමයි හිටියේ ගොඩක්. මෙතන උත්තන හිටියා. එතකොට මෙතනත් එක්කෙනෙක් හිටියා. මේ කාමරේ මේ මෙතන කාමරේ දෙන්නයි මේ කාමරෙත් එක්කෙනෙක් හිටියා. ඒ කියන්නේ ඇඳවල් උස්සලා තමයි කපලා තිබුණේ. එදා උදේ අපි ඉතින් එනකොට ඇවිල්ලා තමයි බැලුවේ මම මටත් අවුරුදු 12ක් විතර ඒ වෙනකොට ඉතින් මේකෙන් ලේ එකයි එළිය හිටන් ලේ කියන්නේ ලේ කට්ටියගේ ලේ ගිහිලා එළියට එළිය හිටියේ නෑ. ආයි මඩුවේ එක්කෙනෙක් හිටියා. එයා නම් ලොකු ෆයිට් එකක් කරලා තියෙනවා. ඒ කියන්නේ ඔව් සාන්ත කියලා. ඔව් සාන්ත මහත්තයා හුල තියෙන වඩු කාමරේදී වඩු කාමරේ යහුනාට සාන්ත මහත්තයා ගොඩක් ෆයිට් කරලා තියෙනවා. එයා කරාටි පොණු වෙච්ච එකේ. එයාට කොහොම හරි ගොඩක් අයගෙන් බේරලා පිටිපස්සේ ජනලෙන් ඇවිල්ලා තමයි ඔළුවට ගහලා තියෙන්නේ. රැකල වගේ ඉඳලා පිටිපස්සෙන් ඇවිල්ලා තමයි ගහලා තියෙන්නේ. ඒකෙන් තමයි අහුනේ. නැත්තම් එයා අහුවෙන්නේ නෑ. වඩු මඩුවෙන් මෙච්චර විතර ලී කෑල්ලක් අරගෙන එයා ඒ ගහන ගහන හැබැයි වැයකින් හරි එක්ක කඩු වලින් අර මෙහෙ තමයි ගහලා තිබුණේ. මෙහෙම අල්ලලා තිබ්බ ලී කෑල්ලක් ඒක නිකන් අර මැල්ලුන් ලියනකොට කියන්නේ ඒ වගේම ලීය තනිකරම ලෑල්ල මේ මැල්ලුන් කපලා වගේ තමයි. ඇත්තටම මැල්ලුන් කපලා වගේ. එයා ෆයිට් කරලා උඩ හිටන් නැගලා හිටන් ෆයිට් කරලා තිබුණා. කොහොම හරි එයා එතන අර ජනේලේ තියනවා. ඒ ජනේල ගාවට යනකම්ම ගහගෙන ගහගෙන ගිහින් තියනවා. අපිට ආරංචි විදිහට ඒ ගහගත් කියන්නේ LTT කට්ටියකනු දෙන්නේ තුන් දෙනෙකුට ගොඩක් අමාරුයි කියලා තමයි කියන්නේ. ජනේල ගාවට යනවත් එක්කම එහා මේ පිටිපස්සෙන් ගිහිල්ලා තමයි එයාට ගහලා තියෙන්නේ. ජනේලෙන් පයින්ද තමයි එයා ගිහින් තියෙන්නේ එහා පැත්තෙන්. පැනලා නම් එයා බේරෙනවා. නමුත් එයාට එහා පැත්තෙන් ඇවිල්ලා තමයි ගහලා තියෙන්නේ. එයා එතනම කියන්නේ ඔළුවට ගහලා තිබුණේ. ඔළුවත් එක්කම හැම බිම එතනම පිටිරේ හෙත්තුලා තමයි හිටියේ. මේ කාමර තුලත් සිරුරු තිබුණා. ඔව්. මෙතනත් එක්කෙනෙක් කියන්නේ ඇඳ දාලා තිබුණා. මෙතන එක ඇඳක්. ඒ ඇඳ අනිත් පැත්තට පෙරලලා තමයි යාට ගහලා තිබුණේ එතන බිමම. ඒ කියන්නේ බයට සමහර විට යා ඇඳ ඇතුළට රිංගන් නැති. ඊට පස්සේ ඇඳ උස්සලා තමයි යාට ගහලා තිබුණේ. ඒ වගේම තමයි එහා පැත්තේ කාමරේ. රන්නහාමි මහත්මයාගේ වැඩිමල් දියණිය කපා කොට ඝාතනය කර තිබුණේ මේ ස්ථානයේ. ඔහුගේ බිරිඳ මෙතන මේ ඇතුලේ කුස්සියට යන තැන මෙන්න මෙතන තමයි හිටියේ. බිරිඳ ඝාතනය කළා. බිරිඳයි බිරිඳගේ කියන්නේ බාල දුව අක්කා අතන වැඩිමල් දියණිය මෙතන බාලයා. එයාට වයස කීයක් විතරද? වැඩිමල් දියණියට වයස අවුරුදු 35ක් විතර තරම්. එතකොට මෙතන ඒ බාලදීනිය හිටියා. බාලදීනියට වයස අවුරුදු 12ක් විතර. එතකොට අම්මා හිටියා. අම්මට වයස අවුරුදු 50ක් විතර. එදා විලාප හඬ මේ නිවස තුල කෙතරම් දෝංකාර දෙනට ඇතිද?
කතා කරන්නට පුළුවන් නම් මේ බිත්ති හතරත් අද උත්තර බඳීවි මේ නිවසේ බිත්ති මත මෑත කාලයේ වන තුරුම එලේ පැලන් තිබුණා මම ඒවා මැකුවා තියාගෙන ඉන්න බෑනේ ඉතින් ගෙදර ඒක හරි නෑනේ කියලා හිතන් මේ කියන්නේ අම්පි මේ වගේ කපලා මේව කරලා ආයේ හුණු මැද හුණු මේ පිළියම් කළා ඔව් පිළියම් කරා ලොකු වෙනසක් කරලා නැහැ නිවසේ නෑ හුණු ටිකක් ගාපු එක විතරයි කරේ ඒතර උඩ තියෙන ඒවා ඒ තිබ්බේවම ඒ විලාපේ හඬ මේ බිත්ති හතරට දරා ගන්නට බැරිව ඇති ඒ නිසා වෙන් වෙන්නට ඇති මායි මේ පිහිටි අනිකුත් නිවාස වලට මේ හඬ දැනිලා තිබුණා ඇහිලා තිබුණා එදා ලොකු ඉතින් ඇත්තටම ගොඩාක් සද්දෙන් කට්ටිය කෑ ගහන්න ඇති ඇත්තටම ඉතින් කපන කොටනකොට ඉතින් කවුරු නමුත් ගොඩක් කෑ ගහනවනේ ඒ තරමටම ඉතින් ඒවා අපිට ඇස් වලින් දැක ගන්නත් තිබ්බා ඒ විදිහටම ඒ කියන්නේ කපලා තිබ්බ ඔළුව වලට ගහලා තිබ්බා මෙහෙන් මේ බෙලි වලට ගහලා තිබුණා අර ඒවා හිතා ගන්න බෑ ඇත්තටම ඒ කියන්න වචන නෑ ඒවට ඉතින් ඒ තරමටම මේකේ තනිකරම ලේ විලක් වෙලා තිබුණේ ආයුධ සහිත කොටියාට ආයුධ රහිතව කරට කර සටන් වදිනවා කරාටේ ශාන්ත ඔහු මියන්නේ මේ ස්ථානයේ මෙතන ඔහු ලොකු සටනක් කරලා තියෙනවා මේකේ මේ ලී මංගලෝ පතියෙන්නේ මේකේ උඩ තනිකරම අර වඩු මඩුවක් මේක ලී දාලා උඩ හරමේ හොතර තිබ්බා ඒ දවස්වල ඉතින් මෙයා පොඩි ලෑලි කෑල්ලක් අරගෙන මෙතන ඒ කට්ටියත් එක්ක ලොකු සටනක් කරලා තිබුණා. ඒ ලෑලි කෑල්ල අපි උදේ ඇවිල්ලා බැලුවා. එයාගේ අතේම තිබ්බේ ලෑලි කෑල්ල. ලෑලි කෑල්ල තනිකර අර මැල්ලුල්ලි යනකොට ලෑල්ලක් තියෙන ඒ ආකාරයට ඒ වගේම හොඳට ඒ වගේම තිබ්බා. එයා සටනක කොහොම හරි ඒ කට්ටිය එල්ටීටී එකට මං හිතන්නේ ලොකු සටනක් එයා කරලා එයා මෙතෙන්ට එනකම්ම ඇවිල්ලා තිබුණා ওই ටිකේ. මේවා කරගෙන. මේකේ වඩු බංකු අරව මේවත් ඒ ඇතුළුව තිබ්බා. समहर अभी हितने विधिट या मे जनल पेनला दुआंड तम हदन लेते या पत्ते उदे अभी बल अड़पार वाल तीब मिथना मेट के अड़पार वाल तीब मिथन तम याट गहला दी शांत वायस विसी पहक एवन बीट ओह मीय सिटी मेतन मे मे विधिट वेला तम हिटी लैल के अल तक आगे हम हिटी मे भी धीरे मत हम हिटी हेल्ल तिब्बत ले पेल मेहेम मेतन मे मेतन अवसर तीन मेतन ले पेल अदीला तीन मेतन हेत्ता मेतन इंतगण तम हिटी दे निवसे रन्नहामी महात्मा के निवसे कपन कोटन शब्द याबद निवस अहेन्ति පිටුපස වනලැහැඹ පුච්චි කුඩි වනලැහැඹ පසුකොට වෙල්ලෑය පසුකොට මේ කොටි 50කට ආසන්න පිරිසක් ගම් වදිනවා මන්නා අතැතිව කඩු කිනිසි අතැතිව එහා පැත්තට කිලෝමීටර් 2ක් විතර දෙමළ ගම තියෙන්නේ ඉතින් එතන ඉඳලා ඒ දවස්වල ගොයන් කපලා තිබ්බේ මේකේ ට්‍රැක්ටර් පාරවල් අහරමෙහි ගිහිල්ලා මෙතන යන්නෙන්න හොඳටම පුළුවන් ඒ කට්ටියගේ වාහන අරන් එන්නත් පුළුවන් මේට एक आवा की ट्रैक्टर वो तम पल्ले हाट एक ट्रैक्टर वो तम पल्ले हाट अवील कुमारी
मिथन गतपूम अतंटे अनकम पार अभी वी अदीन पारवल तम अदी कुमर वी अदीन पारवल ये पार मिथन पेन निवस पेन इतने अनकम गिहाई इतने तीन पार इतनी हाड़ी कट्टी तम इकनी एल टी कट्टी तम यदोस्तमल यदोस्तल मे मेकि तम अयाल आवे मेकि अभी कुमारी मिथन बंट तुनती मे बंट के अतन यहा पत्ते बंट के तब इट पत्ते बंट कुनट तुंगोल इक कट्टी तुनकट कट्टी तुनकट तम गमट एतुलला हेम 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 कपागन कोटागन मिथन दिनकट एवल थिंग अपे तिब्ब मे बड़ मुट्टू आर मे बाइक बाइक हतरद पहादर हिंदी तिब्ब ये कट्टी अपे गिवर दिब्च साली टीवी कैसेट मे उन्न टीवी कैसेटे मे पोलेगिन तिब्ब मग दिगट तिब्ब एक बैक क्या अतनर सुधुपाट श्रद्धे पेन एहरी दाल गिन तिब्ब पोड़ी चलिया एक कट्टी अट अर अंड बेरुवती एक दाल गील तिब्ब ये बैक हतर करंगिया अरंग एक कट्टी थिंग वेडे करला थिंग गिया उदे एंड आयुन आरिदास महात्मा आयु पिंकव पवत्तुनु रन्हामी महात्मा गे निवसे दा हतरक मेयन कोट असु हायवेनी गेदर अंके असु हायवेनी गेदर आरिदास महात्मा गे गेदर नामयक मेयनो मांगताने गामेम मेयन नमदिनागे पिंतूर सहित निवस मे निवस वितरा एदा मुकद उनी कोटे मे पत्ते अविल्ला गेदर कट्टी ओक्कोम अपला मोना के किव्वत कियन दन्ने नैथ गेदर ओक्कोम अपलाने ओबतुमा कोहेद हिटिये मम मे महारे देहत गन्न हिटिये अपे वरकट गया गोयंक पण गया देहत गन्न गेदर अविल्ला मे तात्ता मल्ली पार हिटिये मल्ला दा अम्माय नंगला दन्ने मेतन मिदुले गे अतले अय्याके पावलाय लमाय दन्ने अय्या बबे कम्युनिटी नन्दमत अविल्ला हिटिये अय्याला अगे र पल्ला हतिन वेले मे अय्या गामरस ड्यूटी यनवने एकेंद रायाट तनियेट मेहे बुदियन देन्ने मेहे मल्ली अय्या पवल के अम्मीरिया अय्या पवल बबे कुछ हमेंटी कपड़े मे अम्मा तात अम्मट तात एवन को वयस की मे सिटी उबगे नगणी एवन वयस මේ අනිත් නැගණිය. ඔව්. යාඩේ 25ක් වෙනවා ඒකට. 25ක් වෙනවා. දරුවත් ඉඳ බැඳ නැහැ ඒක ගන්න රස්සාව ගන්න තමයි. අර අද හොඳට කරගෙන හිටියා මම ඇත්තට. ආමනේ විතරයි. මේ ඔබගේ මලගිය මලව උණුවන්. නරු 17යි. මේ ඔබේ සහෝදරයාගේ දියණිය. मेहि कूरत् केसेद यत् एतम मियगिय कांतावन अपहरणेट लक्कोट एतम अवयव विखादममिन कूरलेस घातने करला तिबुना मे कूरत्वय नैवत सिहिपत् करन्ने केनकुगे हित्वेदनावट ओबव भाजने करन्नट नोवे मेवनी युगयक् अपि पसु करमिन आवे अवासनावट करुणनम् मे घातन समूहयट घातन वलट
මේ සංහාරයට රුකුල් දෙන්නේ කොටින්ගේත් කාන්තා බලකායේ කීප දෙනෙක්. ත්‍රස්තවාදීන් 50ක් පැමිණියා නම් එහි 25ක් පමණ නියෝජනය කරලා තිබෙන්නේ කාන්තාවන්. ඒ තරමට කෝරත්වය ප්‍රබලයි. ගෑනුවාපු කට්ටිය තමයි මේ සේරම කපලා කියන්නේ. පිරිමියව පැත්තේ වල පිරිමිතරය කපද ගෑනු කපලා කියන්නේ. මෙන්න ගෑනු කට්ටිය කපලා නැහැ. අර පැත්තේ තියෙනවා ගෑනු. බඩදරමල දෙන්නේ කීටි අය වලට මුකුත් කරලා නැහැ. පිරිමියව විතරයි මල්ලා තිබ්බේ. ගෑනු පිරිමියව කට්ටිය. ගෑනුවාපු කට්ටිය තමයි සේරමල. මේ දාර විතරක් ගෑනු තමයි කියන්නේ. ඔක්කොම ටික මාරලා කියන්නේ. එහෙමනේ. උනේ. ගෑනු තමයි දරුණු. බක්කියල්ල නුගේලන්ද බණ්ඩාර දූව මෙවැනිම ආකාරයෙන් මයිම් ගම්මාන නිසා කපා කොටා අපේ සිංහල පරම්පරාව නැසා තිබුණා. බණ්ඩාර දූවේදී අපිට ඇහෙනවා වංගෙඩියට දමා දරුවන් කොටා ඝාතනය කොට තිබුණා. ඒ ආකාරයෙන්ම බණ්ඩාර දූවෙත් වංගෙඩියට දමා දරුවන් නැසා තිබුණා. උදරය කපා දරු ගැබ එළියට රැගෙන අමානුෂික අන්දමින් නූපන් පරම්පරාව ඝාතනය කොට තිබුණා. සාමය උදා වුවත් එදා ඒ බීතිය තාමත් මේ හිත් තුළ රජ කරනවා. එය අකාමක ගොස් නැති පාටයි. අපි නිවන් සුව ලැබේවායි කියලා ඔබගේ පවුලේ සමාජිකයන්ට අපි ප්‍රාර්ථනා කරනවා. නැගිටින්න උදව් කරන්න. කොහො hina වෙන්නකෝ. කටපුරා hina වෙන්න උදව් කරන්න. මේ ගෝණගල අනාගතය. එය සුරක්ෂිත කරන්න. ඒ වගකීම ඔබටත් තිබෙනවා. මේ වගේ hina වෙන්න. නිර්යාජ hinaවක්. රැකගමු අනාගතය. කතා බොහෝමයකට ඉඩ තබමින් ගෝණගලින් සමුගෙන යනවා. ඈ